දේශකයන්න් වහන්සේ අපවත් වී වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ නිකායේ අධිකරණ නායක රාජකීය පූජ්‍ය පඬිතු හේන් පිටගෙදර ඥානසීහා බිදාන නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ සදහැවත්නි ධර්ම ශ්‍රවණයට පෙර පංචශීලිය සමාදන් වීමට අපි নমස්කාරය කියමු. අවසරයි ස්වාමීන්. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පූර්ණං ආම භන්ති ආනාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි ආනාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛා පදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි විහරණේන සද්දින් පංචශීලං ධම්මං අප්පමාදේන සම්පාදේ සබ්බං ආනුභන්ති සාදුස නමෝ තත් භගවතු අරහතෝ ධම්මා සම්බුද්දස්ස නමෝ තත් භගවතු අරහතෝ ධම්මා සම්බුද්දස්ස නමෝ තත් භගවතු අරහතෝ ධම්මා සම්බුද්දස්ස තත්ථගතමං දුක්ඛං අරිය සත්‍යං ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා ව්‍යාධිපි දුක්ඛා මරණම්පි දුක්ඛං අප්පියේහි සම්පයෝගෝ දුක්ඛෝ පියේහි විපයෝගෝ දුක්ඛෝ යම්පි චං ලබති තම්පි දුක්ඛං සංඛිත්තේන පංච උපාදානක්ඛන්ධා දුක්ඛාති ඉන්වත්නි අද මගේ ධර්මදේශනාවේ මාතෘකාව දුක්ඛ ආර්ය සත්‍ය ගැන පතාගතයන් වහන්සේ විසින් වදාන ලද මාතෘකා පාඨය. මේ මාතෘකා පාඨයේ මම සඳහන් කළේ දුක්ඛ ආර්ය සත්‍ය දේශනා කිරීමට නොවේ. එහි අගටම සඳහන් වෙන සංහිත්තේන පංච උපාදානක්ඛන්ධා දුක්ඛා කියන තැන සඳහන් වන පංච උපාදානස්කන්ධ පිළිබඳව ධර්මකට පටලැවිලි සහිත තත්වයක් පෙනෙන්නට තිබෙන නිසා පංචස්කන්ධය පංච උපාදානස්කන්ධය කියන දෙක අතර තිබෙන තත්වය
පැහැදිලි කර ගැනීම පිණිසයි. මා මේ ධර්ම දේශනාවෙන් දක්වන කරුණු අපේ ධර්මදර මහාස්තවිරයන් වහන්සේලාටත් බුද්ධ ධර්මයේ පිළිබඳව කල්පනා කර බලා ඇති උගත් පුද්ගලයන්ගේ සැලකිල්ලටත් භාජන විය යුතුයි කියලා මම අදහස් කරමි. මා ඉතේ කියන්නේ අට කතාව බුදුන් වදාළ පෙළ අද අපි විග්‍රහ කරන ආකාරය කියන මේ තුන් පැත්තෙන්ම මේ උපාදාන කන්ද පිළිබඳ යම් කිසි අවුල් සහගත තත්වයක්, ඒ කියන්නේ නිගමනයට පත්වෙන්ට බැරි තත්වයක් තිබෙන බව මට පෙනී ගොස් තිබෙන නිසා. පංචස්කන්ධය, පංච උපාදානස්කන්ධය කියලා එකම මාතෘකාවක් දෙවදෑරුම්ව ධර්මයෙහි සඳහන් වන බව බොහෝ දෙනෙක් දන්නෝ. බුදුරජාණන් වහන්සේ පංචස්කන්ධය දුකයි කියලා වදාළේ නැහැ. උන්වහන්සේ වදාළේ සංඛිත්තේන පංචඋපාදානස්කන්ධා දුක්ඛා කියලයි. එනම් පංච උපාදානස්කන්ධය දුකයි. එතකොට පංචස්කන්ධය එකක්, පංච උපාදානස්කන්ධය තවත් එකක්. පංචස්කන්ධය පිළිබඳව හිතෙන් තණ්හාව මුල් කරගෙන අල්ලා ගැනීම පංච උපාදානස්කන්ධයයි කියලා බොහෝ තැන්වල විග්‍රහ වෙනවා. මම හිතනවා අර්ථ කතාවල විසුද්ධි මාර්ගයේ ඇතුළු පොත්වලත් ඒ අදහස ප්‍රකාශ වෙනවා. මොකද්ද? අපේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන ස්කන්ධ පංචකය තණ්හා සහගත හිතින් බදා ගැනීම. බදා ගැනීම, උපාදාන කියන්නේ බදා ගැනීම කියලයි අදහස ප්‍රකාශ කරන්නේ. හිතින් බදා ගැනීම, තෘෂ්ණා සහගත හිතින් බදා ගැනීම උපාදාන ස්කන්ධය කියලා බොහෝ දෙනා කියනවා, අහන්න ලැබිල ඇති. උපාදාන යන වචනේ තේරුම බදා ගැනීමද, එහෙම නැත්නම් යමක් බදා ගන්නවද, බදා ගන්නු ලබනවද? තණ්හාසගත හිතින් යම් කිසි ධර්මයක් බදා ගන්නු ලබනවද, බදා ගැනීමද කියන මේ අදහස් දෙක ධර්මක මතභේදයට ගොදුරු වෙනවා. අපි බලන්න ඕනේ උපාදානං කියන මේ වචනය තවත් යෙදිච්ච තැන. ඒ අනුව මේකේ යම් කිසි නිගමනයකට වැටෙන්නට පුළුවන්. සංයුත්තනිකායේ සලායතන වග්ගයෙහි වච්චගොත්ත බමුණා විසින් ප්‍රශ්නයක් අහපු එකක් සඳහන් වෙනවා. මොකද්ද වච්චගොත්ත ඇහුවේ? යස්මින්පන භෝගෝතම සමයේ අච්චි වාතේන කිත්තා දූරම්පි ගච්ඡති, ඉමස්සපන භවංගෝතමෝ කිං උපාදානස්මින් පඤ්ඤාපීති. භවත් ගමුතමයන් වහන්ස යම් කිසි වෙලාවක ගිනි දැල් වාතයෙන් ගෙන යන ලද්දේ දුරට යන්නේද? මේ අවස්ථාවට භවංගෝත් භවත් ගෞතමයන් වහන්සේ උපාදානීය කොට දක්වන්නේ කුමක්ද? ඒ කියන්නේ හේන් වලට එහෙම ගිනි තිබ්බහම ආකාශයේ උලඟට ගෙනියන ගිනි දැල් කොටසක් උඩ යන බව අපි හැම දෙනාටම වගේ දකින්න ලැබී තිබෙනවා. වචාහන්නේ ඒ උඩ යන ගිනි දැල් වලට උපාදානිය මොකද්ද කියලා. එතෙන්දී බුදුරජාණන් වහන්සේ වදාලා, යත්මින් පනව වච්ච අච්චි වාතේන කිත්තා දූරම්පි ගච්ඡති,
තමහං වාතු උපාදානං වදාමි. වාතෝයි තස්සින් තමේ උපාදානං හෝති. වච්චය යම් වෙලාවක දුරට ගිනිදල් ආකාශයෙහි ගෙනියනවා නම් එහි උපාදානයේ වාතයයි. වාතේ උපාදානයේ කොට ඒ ගිනිදල් යනවායි කියලා මම පිළිගන්නවා. එතකොට ඒ උඩට යන ගිනිදල් වලට උපාදානය වන්නේ වාතයයි. එතකොට උපාදානයන්ෙන් බුදුහාමුදුරුවෝ අදහස් කළේ අල්ලා ගන්නා ධර්මය. අල්ලා ගැනීම නොවේ. වාතය අල්ලාගෙනයි ගිනිදල් ගමන් කළේ. එසේනම් යම් කිසිවෙකු විසින් යමක් අල්ලා ගනු ලැබේද එය උපාදානයයි. එසේනම් පංච උපාදානස්කන්ධ කියන්නේ තණ්හාසහගත හිතින් අල්ලා ගනු ලබන යම් කිසි ධර්මයක් විය යුතුයි. ඇත්ත වශයෙන් ඒක එහෙමම වෙන්න වටිනවා. මක්නිසාද? සත්වයාගේ මෙලවහා පරලොව දෙක අතර සම්බන්ධය යන්නේ පංච උපාදානස්කන්ධය නිසා. පංච උපාදානස්කන්ධය තථාගතයන් වහන්සේට කලින් වෛදිකයන් පිළිගෙන තිබුණා. සත්වයාගේ මරණයෙන් පස්සේ යම් කිසි ධර්ම කොටසක් පරලෝව කරා යනවා කියලා. ඔවුන් පිළිගෙන තථාගතයන් වහන්සේ ඒ ලක්ෂණ තුනම කඩා දැම්මා. සදාකාරිකත්වයක් නැති බව ප්‍රකාශ කළා. පරිවර්තනයක් නැති කිසිම ධර්මයක් මේ ලෝකයේ තුල නැහැ කියලා උන්වහන්සේ ඔප්පු කළා. ඒ කියන්නේ අනුක්‍රමයෙන් වෙනස් වෙමින් යන ධර්ම પરම්පරාවක් නොවන කිසිවක් නැති බව ප්‍රකාශ කළා. ඒ වගේම සත්‍යයට තමා වශයෙන්ම ඒ ධර්ම පවත්වා ගත නොහැකිය කියන එක ස්ෆුට කළා. සත්‍යකයා සමග වාද කළේ ඒ කාරණේ මුල් කරගෙන. නමුත් උන්වහන්සේ කොතැනකදීවත් ප්‍රකාශ කළේ නැහැ, වදාරේ නැහැ. මෙලොවින් පරලොව කරා යන ධර්ම પરම්පරාවක් නැහැ කියලා උන්වහන්සේ ප්‍රකාශ කළායි කියලා මට නම් දකින්න ලැබිලා නැහැ. සත්‍යයාගේ මරණයේදී ඒ ඔහුගේ ඕලාරික ශරීරය මෙහි අතහැරලා දාලා යන ගමන් රූප වේදනා සංඥා සංඛාර විඥාන යන උපාදානස්කන්ධයක් පටිච්ච සමුප්පන්නව ගමන් කරනවා. ඒ උපාදානස්කන්ධ පහයි සත්වයාගේ මෙලවහා පරලොව අතර සම්බන්ධය ගෙනියන්නේ. සමහර විට අපේ ධර්මදරයන් වහන්සේලා මරණයේදී සත්වයාගේ චිත නිරුද්ධ වෙනවය. දෙවන භවයක මව් කුසක කර්මානුරූපව අමුතුවෙන් සිතක් පහළ වෙනවය කියන ධර්මයක් දේශනා කරනවා. පොත්පත්වල ලියා තිබෙනවා කියන එක කවුරුත් දැකලා ඇති අහලා ඇති. මා දුටුවේ නැ මෙතෙක්. බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර දේශනාවක ඔය අදහස උන්වහන්සේ වදාරා තිබෙන බව. මරණයේදී සිත නිරුද්ධ වෙන බවත්, දෙවන භවයේ මව් කුසක අමුතුයෙන් සිතක් පහළවන බවත් ඔය බඳු දේශනාවක්. මනම සූත්‍රයක හෝ බුදුරජාණන් වහන්සේ වදාළායි කියලා මම නම් දැකලා නැහැ. මම දැකලා තියෙන්නේ මහා නිදාන සූත්‍රයේ විඤ්ඤාණංචහි ආනන්ද මාතුකුච්චින්න ඔක්කමිස්සත අපිනුකෝ නාම රූපං මාතුකුච්චින් සමුච්චිතාති.
පටිච්ච සමුප්පාදය ගැන විග්‍රහ කරන තථාගතයන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ගෙන් ඇහුවා විඤ්ඤාණංචහි ආනන්ද මාතු කුච්චින්න ඔක්කමිසත ආනන්දය උද්ගලයාගේ විඤ්ඤාණය ඒ කියන්නේ පටිච්ච සමුප්පන්න විඤ්ඤාණය කර්මානුරූපව මෞකුසකට ගිහින් ඇතුළත් වන්නේ නැතිනම් අපිනුකෝ නාම රූපං මාතු කුච්චින් සමුචිසතාති නාම රූප දෙකක් මෞකුසක් කුල එකට එකතු වෙනවද කියලා ආනන්ද හඳුරන්නේ ඇහුවා නොහෙතං බන්තේ නෑ එහෙම වෙන්න නම් බෑ දැන් එතකොට උන්වහන්සේ අවධාරණයෙන්ම මව් කුසක් ඇතුළට විඥානේ ඇතුළත් වන බව මෙහිදී ප්‍රකාශ වුණා. එච්චරකුත් නෙවෙයි. ඊළඟ වැකියේදී විඥානංචහි ආනන්ද මාතු කුච්චින් ඔක්කමිත්වා ඔක්කමිසත අපිනුකෝ නාම රූපං ඉත්තථාය අභිනිබ්බති සදාති ආනන්දය විඥානයේ මව් කුසට ඇතුළුව නැවතත් මව් කුසෙන් ඉවත් වෙ යන්නේ නම් ඔක්කමිත්වා ඔක්කමිසත ඔක්කමිත්වා කියන්නේ ඇතුළත් වී ඔක්කමිසත එයින් ඉවත් වෙ යන්නේ නම් මව් කුස තුලින් නාම රූප දෙකක් දිහි වෙනවද මව් නාම රූප දෙකක් ඇති දරුවෙක් වදනවද ප්‍රසූත කරනවද නොහේ සම්බන්ති ඒත් නැහැ කිව්වා ඒ කියන්නේ මොකද ඇතම් විට යම් කිසි පුද්ගලයෙක් ප්‍රතිසන්දි අවස්ථාවේ ඉදිරිපත් වූ කර්ම ශක්තිය අනුව යම් කිසි මව් කුසකට ඇතුල් වෙනවා විඥානේ ඒ මව් කුසේ මාසයක් දෙකක් තුනක් හතරක් පහක් සමහර විට හයක් හතක් තරම් කාලයක් ඒ සත්වයා ඒ දරු මව් කුසේ ඉන්නවා මා ඒ මාස කිහිපය ගත වෙනකොට ඔහු ඒ මව් කුසේ ප්‍රතිසන්දිය ලබාපු කර්ම ශක්තිය අවසානයි ඊළඟට එන්නේ ඒ මව් කුසේ ඉන්න බැරි ඒකට නොගැලපෙන එකෝ උදාර කුසල ශක්තිය එකෝ නැත්තම් පාප කර්ම ශක්තිය ඒ දෙකෙන් කොයික ආවත් උසස් කුසල ශක්තියක් ආවොත් වෙනත් පින්වත් පව් කුසක උපදින්න වෙයි පාප කර්ම ශක්තියක් ආවනම් ඒකට ගැලපෙන මව් කුසකට ඇතුල් වෙන්න වෙයි මේ මව් කුස අතහැර යනවා එහෙම අතහැර ගිය අවස්ථාවවලදී මව්වරු මස් වැදලි ප්‍රසූත කරන බව මේ අපේ ආරෝග්‍ය ශාලාවල සිද්ධ වන සිදුවීම් වලින් පේනවා. ජීව රක්තිය පමණක් ඇති මස් ගුලියක් ප්‍රසූත කරලා ටික කාලෙකින් ඒකේ ශක්තිය නැතුව යනවා. එබඳු ඒවා වෛද්‍ය ශාලා ස්ථානවල ගිනි වතුරේ දාලා දකින්න ලැබෙනවා. ඒ අර මව් කුසට ඇතුල් වූ විඥානයේ යන්ත්‍රිය. සමහර විට යම් යම් සිදුවීම් වලින් අපට ඔප්පු වෙලා තිබෙනවා. ඒ දරුවාගේ විඥානේ යන්ත්‍රියට පස්සේ මව් කුසේදී ඒ මව් කුසටම ගැලපෙන වෙනත් කර්ම ශක්තියක් ඇති කෙනෙකුට අර මව්ගේ කුසේ හිටින මස් වැදල්ලට ඕපපාතිකව ඇතුල් වෙන්න පුළුවන්. එතකොට පිළිසිඳගත්ත දරුවා නෙවෙයි. අතරමඟදී අර පිළිසිඳගත්ත දරුවා යන්න ගියාට පස්සේ ඔහුගේ විඥානේ අර අනිත් පුද්ගලයෙකුගේ අන්තරාභයුකයෙකුගේ ඒ මව් කුසට ගැලපෙන කර්ම ශක්තියක් ඇති විඥානයක් ඇතුල් වෙන්න පුළුවන්. එතකොට ප්‍රසූත කරන්නේ අර පස්සෙය ඒ මව් කුසට ඇතුල් වෙච්ච දරුව. එහෙම දේවල් සිද්ධ වෙච්ච ඒවට උදාහරණ තිබෙනවා. කාල වේලාව තිබුණොත් මට සමහර විට ඒකක්
කියන්නත් පස්සට ඉඩ තිබෙනවා. දැන් ඔයින් මා පෙන්වුවේ තථාගත දේශනාව නම් මේ භවයේ සිටි බුද්ධයාගේ විඥාණය අන්තරා භවයක් තුලට ගොස් කලක් එහි පැවති පසුව කර්මානුරූපව යම් කිසි මව් කුසක් කඩා ඇදෙන බවයි. එසේ නැතුව ඒ බුද්ධයාගේ මරණයේදී සිත නිරුද්ධ වෙන බවක් ඒ වගේම පටිච්ච සම් වෙනත් හිතක් වෙන භවයක මව් කුසක පහළවන බවක් බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර දේශනාවල නම් සඳහන් වෙලා නැහැ. මේක අට කතාව විසින් ගොතනු ලැබූ අමුතු කරුණක් මිස දේශනාවට මේක සම්බන්ධ නැහැ. එසේනම් මෙලවහා පරලොව අතර ගමන් කරන ධර්මය කුමක් විය යුතුද? මා පිළිගන්නා හැටියට රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය යන හතර සහිත විඥාන උපාදානස්කන්ධයයි. කිසිම විටක විඥාණය රූප වේදනා සංඥා සංඛාර කියන අනික් ධර්ම හතර නැතුව කවදාවත් කිසි තැනක නොපවතින බව බුදුරජාණන් වහන්සේගේ ධර්මයේහි දේශනා වෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේහි දේශනා වෙනවා. ඒ කොතනද? අහං මඤ්ඤත්‍ර රූපා අඤ්ඤත්‍ර වේදනාය අඤ්ඤත්‍ර සංඥාය අඤ්ඤත්‍ර සංඛාරේහි විඥානස්ස ආගතිංවා ගතිංවා කිතිය චුතිංවා උපපත්තිංවා උද්ධිංවා විරුල්ලිංවා පඤ්ඤාපිස්සාමීති නේතං තානං විජ්ජති. මේ මොකද වදාලා තියෙන්නේ? මම රූපස්කන්ධයෙන් තොරව, වේදනාස්කන්ධයෙන් තොරව, සංඥාස්කන්ධයෙන් තොරව, සංඛාරස්කන්ධයෙන් තොරව, විඥානස්කන්ධයාගේ ඒමක් හෝ යාමක් හෝ පැවැත්මක් වත්ෝ දියුණුවක් හෝ කිසි දෙයක් මම පනවනවයි කියන එකක් කිසි කලක වෙන්නට බෑ. කිසි කලක වෙන්නට බෑ. ඒ මොකද? විඥානයේ යම් තැනකනම් පවතින. ඒ පවතින තැන රූප වේදනා සංඥා සංඛාර කියන හතර පවතිය යුතුයි. ඒක කිසි විටකවත් විඥානයේ තනිව ගමන් කිරීමක් නෑ. එසේනම් තණ්හාව විසින් අල්ලා සිටින් අල්ලාගනු ලැබූ රූපස්කන්ධය විඥානයේ සමග යනවා. ඒ මේ ඕලාරික රූපස්කන්ධය නෙවෙයි. ඒ කියන්නේ මේ අපේ ඇට සම්මස්නහර ස්කන්ධය මෙලොවට ඉතිරි වෙලා ඒක වලලා දානවා, පුච්චලා දානවා. එසේනම් මේ ඊළඟට ඉතුරු වෙන්නේ මොකද්ද? රූපස්කන්ධය. මේ ශරීරයෙන් යට ඉතුරු වෙන නාමස්කන්ධය. නාමයේ ඒ කියන්නේ රූපස්කන්ධේ නාමයක් වශයෙන් දක්වනු ලබන රූපස්කන්ධේ. ඒ කියන්නේ පොට්ටපාද සූත්‍රයේ වදාළ බුදුරජාණන් වහන්සේ තයෝමේ පොට්ටපාද අත්තපටිලාභ. පොට්ටපාදේ අත්තභාව පටිලාභ තුනක් තිබෙනවා. ශරීර තුනක්. කුමක්ද? ඕලාරිකෝ අත්තපටිලාභෝ කවලීකාරාහාර භක්ඛෝ. කපා කෑම කකා පෝෂණය කරන මේ ඕලාරික ශරීරයේ සහිත ස්කන්ධේ රූපස්කන්ධේ. මනෝමය අත්තපටිලාභෝ රූපී සබ්බංග පච්චංගී අහිනින්දිගෝ. තවර රූපයක් තිබෙනවා මනෝමය අත්තපටිලාභෝ. ඒක මනෝමයයි. එය රූපී
රූපයක් සහිතයි. අයිනින්නේ හබ්බංග පච්චංගි හැම අත්පාදී අංගපසංගවක්ම තිබෙනු. ඒ වගේම අහිනින්දිය සියලුම ඉන්ද්‍රියයන්ගෙන් යුක්තයි. ඒ මොකද්ද? මනෝමය අත්පටිලාභි. ඒ මනෝමය අත්පටිලාභය දැනට අපේ සිරුර ඇතුළෙම තිබෙනවා. ඒක ඊටාම ප්‍රසිද්ධ කරුණක් වශයෙන් දැන් ප්‍රකටයි. ආරෝග්‍ය ශාලාවල ශල්‍ය කර්ම කරන අවස්ථාවදී වෛද්‍යවරු ලෙඩා සිහි නැති කරවනවා. වෛද්‍ය ශල්‍ය කර්මය කරලා අවසාන වෙලා ලෙඩා සිහි ගැන්වුවට පස්සේ ලෙඩා කියනවා, මගේ මේ බඩ පලනවා, මා බලාගෙන ඔබ කොහෙද හිටියේ? මේ මෙතන හිටද? අහවල් තැන කපුවා, අහවල් තැන කපුවා, අහවල් අහවල් දොස්තර මහත්තුරු මේ තැන් මැහුවා. ඔක්කොම සේරම විස්තර දෙන්නේ. සිහි වෙනකොට අර මනෝමය ශරීරය ඕලාරික ශරීරය ඇතුළට කිමිදෙනවා. ඉච්චරක් නෙමෙයි, තථාගතයන් වහන්සේ බොහෝ තැන්වලට වැඩියේ මනෝමය තමන් වහන්සේගේ මනෝමය රූපයෙන් බව පේනවා. සංගතනිකා ඉද්ධපාද සංයුත්තේහි තියෙන ආනන්ද හාමුදුරුවෝ අහල බුදු හාමුදුරුවන්ගෙන් අභිජානාතිකෝපන භන්තේ භගවා මනෝමේන කායේන බ්‍රහ්මලෝකං උපසංකවිතා. භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ දන්නවද? ඔබ වහන්සේ මනෝමය කයින් බ්‍රහ්මලෝකයට වැඩිය බව. අභිජානාමි පහං ආනන්ද මනෝමේන කායේන බ්‍රහ්මලෝකං උපසංගමිතා. ආනන්දේ මම දන්නවා මනෝමේ කයින් මම බ්‍රහ්මලෝකයට ගිය බව. ඉතින් ආරණහාඳුරු අදාළලා තියෙනවා ඕපපාතීය භන්තේ භගවා මනෝමේන කායේන බ්‍රහ්මලෝකං අගවාසි. සාමී භාග්‍යවතුන් වහන්සේ මනෝමේකයි බ්‍රහ්මලෝකේට වඩින්නට ඕපපාතී වුණා නේද කියලා. බොහොම හොඳ වචනයක් ආගෙතන තියෙන්නේ. මේ ඕපපාතී කියන්නේ කුමක්ද කියන එක බොහොම අමාරු වෙලා තිබුණා විසඳ ගන්න. අපේ අටුවාවල නිකම්ම නෙළු මල් මැද්දේ කුමාරවරු පහළව කරලා තිබෙනවා. මහපදුම කුමාරය. මව්පියන්ගේ සම්බන්ධයක් නැතුව නිකාම්ම නෙළුම් මල් මැද්දේ දරුවෙක් පහළ වෙනවයි කියලා ප්‍රකාශ කළොත් අද වෙනි කාලයක කොයිතරම් මෝඩ වචනයක්ද කියලා අද ලෝකයේ උගත් අය හිනා වෙනවා. ඕපපාතී කියන්නේ නිකම්ම පහළ වීම නෙමෙයි, මනෝමය කයින් යමක් තුරට පිවිසීම. මං අර කලින් කිව්වා යම් මෞකුසක දරුවෙක් මාස කීපයක් ඉඳලා ඒ දරුවගේ විඥානයේ ඉවත් වෙලා ගියොත් කර්මානුරූපව ඒ දරුවගේ විඥානයේ ගැබ් වෙලා මෞකුසේ තිබිච්ච ඒ රූපයට දරු රූපයට ඒහා සමාන කර්ම ශක්තියක් ඇති අන්තරා භවයේ කුබේ විඥානය ඇතුල් වෙනවයි කියන එකක් මං කිව්වා. එකට උදාහරණක් තියෙනවා කියන්නේ අන්න ඕපපාතිකත්වේ ඒකච්චේ මනුස්සා කියලා මහා සීහනාද සූත්‍රයේ සඳහන් කළේ ඒකයි. ඇතම් මිනිස්සේ ඕපපාතිකව උපදිනවා. ඇතම් අවස්ථාවල් වල මරුණු උද්ගලයන්ගේ මනසිරුරු වල හෘදේ වස්තුවේ උණුසුමගත වෙන්නට කලින් අන්තරා භවිකයේ ඒ මලසිරුරට ඇතුල්වච්චේ අවස්ථහ අද කොතෙක්වත් ලෝකයේ නොයෙක් රටවල සිදුවීම් වලින් ඉස්පුට වෙලා තිබෙනවා. රජය විසින් ස්ථිර කළ ප්‍රවෘත්ති අනුව ඒ ජාතියේ දේවල් නොයෙක් පොත්පත්වල තියෙනවා. මැරුණු පුද්ගලයෙකුගේ සිරුර ඇතුළට එක්තරා කාල සීමාවක් ඇතුළත වෙරත් අන්තරා භවිකේ ඇතුල් වෙලා නැගිටිනවා. ඔහු කියනවා මම අහවල් ප්‍රදේශයේ අහවලා.
කලින් හිටිය පුද්ගලයාගේ ගෙදර වදීම. ඒ ඇඳේම නැගිටලා. එහෙම ප්‍රකාශ කරපු අවස්ථා මහත් සංඛ්‍යාවක් තියෙනවා. අල්ලෝභපාතිකත්වය. එනිසා මනෝමය කයින් ප්‍රතිසන්ධිය ලැබීම ඕපපාතික වෙනවා. ඇතම් අවස්ථාවල. සාමාන්‍යයෙන් මෞකුසකට ඇතුල් වෙලා විඥානෙ ඇතුල් වෙලා දරුවෙක් පහළ වීම නෙමෙයි වෙන දරුවෙක් ප්‍රතිසම්පිය ලැබලා ඉන්නේදී ඒ හිතිය ශරීර කූඩුවට වෙනත් අන්තරාවහිතේ ඔහු තල්ලු කරලා හෝ ඔහු ඉවත්ව ගියාට පසු හෝ ඒ සිරුරේ අතුරට ඇතුල් වීම ඕපපාතිකයි දැන් එතකොට මා මේ 50 කලේ මෙතේ මෙලවින් චුත වෙච්ච පුද්ගලයාගේ රූපස්කන්ධයයි මනෝමය රූපස්කන්ධයයි ඒ රූපස්කන්ධය හා සම්බන්ධ වේදනාවයි ඒ රූපස්කන්ධය හා සම්බන්ධ සංඥාවයි මේවා චෛතසික සංඛාර වේග ධාරාවයි විඥානයයි තුනම අන්තරාභවයේ තුර ටික දවසක් ඉඳලා ගත කරලා පාවෙමින් තිබිලා කර්මානුරූපව කුසකට ඇතු වේ. සමාන විට බුදුරජාණන් වහන්සේ මේ සුත්‍යා පරිසම්පිය අතර මේ කපොල්ල පිළිගෙන තිබෙනවද කියලා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේ විදිහේ සුත්‍ය පරිසම්පිය අතර කපොල්ලක් අන්තරාභවෙහි පවතින කපොල්ලක් මනෝපතේ සඳහන් වෙනවාද කියලා. ඔව්. මං කලින් සඳහන් කළා අර වච්චගොත්තගේ ප්‍රශ්නයක් ගිනි දැල් පිළිබඳ. ඒ ප්‍රශ්නේ අහුවට පස්සේ වච්චගොත්ත අහනවා බුදුරජාණන් වහන්සේගෙන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. යස්මින් පන භෝගෝතම සමයේ සත්තෝ ඉමංච කායං නික්ඛිපති අඤ්ඤතරංච කායං අනුපපන්නෝ හෝති ඉමස්සපන භාංගෝතමෝ කිං උපාදානස්මින් පඤ්ඤාපීති භාග ගෞතමයන් වහන්සේ යම්කිසි සත්වයෙක් ඉමංච කායං නික්ඛිපති මේ ශරීරයත් අතහැර ගමනවා ඒ කියන්නේ මැරෙනවා අඤ්ඤතරංච කායං අනුපපන්නෝ හෝති වෙනත් කයකට ඇතුළුුනේ නැහැ එතකොට මෙතනින් මැරුණා තව කයකට ගියේ නැහැ. එතකොට මැද්ද කපොල්ලක් තියෙනවා. සත්වෝච අඤ්ඤතරං කායං අනුපපන්නෝ හෝති. ඉමස්සපන භවංගෝතමෝ කිං උපාදානස්මින් පඤ්ඤාපේති. මෙන්න මේ මැද තත්වයේහි ඒ සත්වයාගේ පැවැත්ම ගැන බවත් ගෞතමයන් වහන්සේ උපාදානයේ කොට වදාරන්නේ කුමක්ද? අල්ලාගෙන ඉන්නේ මොකද්ද? එතෙන්දි බුදුරජාණන් වහන්සේ වදාලා යස්මින් වච්ච සමයේ ඉමංච කායං නික්ඛිපති සත්තෝච අඤ්ඤතරං කායං අනුපපන්නෝ හෝති තමං සංූපාදානං වදාමි තණ්හා සමංගිස්ස වච්ච තත්වින් සමයේ උපාදානං හෝති වච්ඡය සත්වේ මේ කයද අතහරිනවා වෙනත් කයකට ගියේ නැහැ. මමය තණ්හා උපාදානය අල්ලාගෙන ඉන්නවයි කියනවා. තණ්හා සමංගිස්ස තස්මින් සමේ උපාදානං හෝති. ඒ වෙලාවේ උපාදානය අල්ලා ගැනීම තියෙන්නේ මොකද්ද? තණ්හා සමංගී පුද්ගලයාගේ ඒ ප්‍රවති අවස්ථාවයි. ඒ කුමක්ද? බුදුරජාණන් වහන්සේ මෙතෙන්දි වදාරන්ට ඕනේ එහෙම කපොල්ලක් නැත්නම් වච්ඡය යම් වෙලාවක සත්වයේ මේකය අතහරිනවා නම් අවත් කයකට නොගියා කියන්නට අවස්ථාවක් නැහැ. අසුරු කර දෙකක් ඇතුළත මෙතන චුතිය අතර චිත්තයක් පහළ වුණා. ඒ මැද කපොල්ලක් තියෙන්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න ඕනේ. නමුත් උන්වහන්සේ දේශනා කළේ නෑ. යස්මින් වච්ච සමයේ ඉමංච කායං නික්ඛිපති
අඤ්ඤ තරංච කායං අනුපපන්නෝ හෝති. එතකොට උන්වහන්සේ පිළිගත්තා ඒ අතර වෙන කායකට නොගෙයින් මැද කපොල්ලක් තියෙනවා. ඒ අවස්ථාව තණ්හා උපාදානිය මුල් කොට ගින් තියෙන්නේ. ඒ කියන්නේ කුමක්ද? උපාදාන ස්කන්ධ පංචකේ. තණ්හාපත්‍ය උපාදානං. ඒ කියන්නේ අල්ලා ගන්න ආයෙ. කුමක්ද අල්ලා ගන්න? අල්ලා ගැනීම නොවේ. දවන් ඔප්පු කළා කලින් බුදුරජාණන් වහන්සේ උපාදාන කියලා තියෙන්නේ අර ගිනි දැල් වලට වාතය. වාතය අල්ලගෙනයි ගිනි දැල් තියෙන්නේ. දැන් මේ සත්වයා මෙතනින් චුත වෙච්ච සත්වයා දෙවන භවයකටත් ගියේ මව් කුසකටත් ගියේ නැත්නම් ඔහු කුමක්ද අල්ලාගෙන ඉන්නේ? අන්නා සමංගී පුද්ගලයාගේ උපාදානස්කන්ධ පංචකේ. මනෝමය රූපේ අසුරු කරගත්ත වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය. පහව තියෙනවා. මනෝමය රූපය ඒක අසුරු කරගත් වේදනා සංඥා සංඛාර හා විඥාන. දැන් අපි බලමු ඊළඟට චුල්ල වේදාල සූත්‍රයේ ධම්මදින්නා භික්ඛුණිය විසාක උපාසකයා අතර සාකච්ඡාවක් කරන විට උපාදාන ස්කන්ධය පිළිබඳව සාකච්ඡාවක් ඇති වුණා. එතෙන්දී ධම්මදින්නා භික්ඛුණිය කිව්වේ මොකද්ද? නොකෝ ආවුසෝ විසාක පංචේව උපාදානං ඒව පංචුපාදානක් හන්දා. විසාකය උපාදානයත් එහෙමයි පංච උපාදානස්කන්ධයත් එහෙමයි කියන්න බෑ. නකෝ එහෙනම් නපි අඤ්ඤාත්‍ර පංච උපාදානස්කන්ධේ උපාදානං පංච උපාදානස්කන්ධයෙන් වෙන් වූ එකක් නෙමෙයි උපාදානෙ. එහෙනම් යෝකෝ ආවුසෝ විසාක පංචසු උපාදානස්කන්ධේසු චන්දරාගෝ. අන්න හරියට විවෘත වුණා. විසාකය පංච උපාදානස්කන්ධ පිළිබඳ යම් ආසාවක් චන්දරාගයක් තිබෙනවා අන්න ඒකයි උපාදානෙ කියන්නේ. දැන් එතකොට ඉතාම පැහැදිලි පංච උපාදානස්කන්ධ සිතින් අල්ලා ගැනීම. පංච උපාදානස්කන්ධ සිතින් අල්ලා ගැනීම. දැන් එතකොට ප්‍රශ්නේ ඉවරයි. පංච උපාදානස්කන්ධයයි සිතින් අල්ලාගත්තේ. ඒ කුමක්ද? රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය. මේ තේරම උපාදානස්කන්ධ, පටිච්ච සමුප්පන්න උපාදානස්කන්ධ. ඒ පටිච්ච සමුප්පන්නේ ඉන්නේ මොක් නිසාද? විඥානේ යන්නේ පටිච්ච සමුප්පන්නේ. විඥානය ගමන් කොයි වෙලාවෙත් පවතින්නේ පටිච්ච සමුප්පන්නේ. අපේ මේ සමහර අය මේ පටිච්ච සමුප්පන්න කියන එක ඇති වෙනවා නැති වෙනවා, මැද්ද කපොල්ලක් තියෙන ආයකක් ඇති වෙනවා නැති වෙනවා කියලා තේරුම් අරන් තියෙනවා. සම්පූර්ණ වැරදීනේ. වාහනයක් පාරේ දුවනවා හැටක්, පැයට හැටක්ම හැටක් හැත්තාවකි. ඔය වාහනේ හැම මොහොතකදීම ඇති වෙමින් නැති වෙමින් ඇති වෙමින් නැති වෙමින් යන්නේ. ඒ මොකද අපේ බුදුදහමේ ඇටියට ඒක පරිවර්තනය වෙනවා කියන තත්ත්වය දිගටම පරිවර්තනය වෙමින් යනවා. ඒක පළමු කාර්යක නැති වෙලා වෙන කාර්යකක් පහළ වෙන්නේ නැහැ. ඒ කාර්යක නැති වෙලා වෙන කාර්යකක් පහළ වෙන්නේ නැහැ. එහෙම කපොළු නැහැ. අපි දැන් මේ කතා කරන මොහොතේ අපේ ශරීරයේ තියෙන සියලුම ධර්ම වෙනස් වෙනවා. ඒවල කපොල්ලක් පෙනෙන්නේ නැහැ. අන්තරයක් පෙනෙන්නේ නැහැ. විවිධ බලුවයක් පත්තු වෙනකොට ඒකත් නිවිවි පත්තු වෙන්නේ. අපේ ඇහැට පෙනෙන්නේ නැහැ.
ඒ කියන්නේ එන විදුලියේ නිවෙන්නේ තව විදුලියක් අලවගෙන. අවුලවගෙන. එන පොල්තෙල් පානක් නිවෙන්නේ තව විදුලිය තව මේ ගින්නක් අවුලවගෙන. මේ ගමන මිසක් දැන් නවීන විද්‍යාව කියනවා කිසිම බඩුවක් දෙසරයක් අල්ලන්න බෑ කියලා. පළවෙනි වතාව අත තියලා දෙවෙනි වතාව ඒක මත තියෙනකොට අර ධර්මයේ තුල තිබිච්ච සියලුම ද්‍රව්‍ය පරණ වෙලා නැති වෙලා ගත වුණා. මේ පටිච්ච සමුප්පන්නත්වයේ පුදුම වේගයකින් යන වෙනස් වීමක්. ඒ නිසා මේ ද්‍රව්‍යය හෝ වස්තුව හෝ නැති වුණා කියලා අපි කල්පනා කරනවා නම් ඒක වැරදි විදිහට පටිච්ච සමුප්පන්නත්වයේ තේරුම් ගැනීම. තේරුම් ගැනීම. ඒ නිසා ඒ ඇතිවීම හා නැතිවීම කියන එක කපොළු වෙනෙන් නැතිවීමක් හෝ ඇතිවීමක් නෙමෙයි. ඒකාබද්ධව යන ධර්ම පරම්පරාවක් හැටියට අපට පෙනෙන්නේ. කාර්යයකට ගොඩ වුණා නම් ඒ කාර්යක විනාශ වුණේ නැහැ අතමගදී. වෙන කාර්යකක් මැවුණේ නැහැ. ඒකේ තියෙන තත්වය අනුක්‍රමයෙන් පරණ වේගන වෙනස් වේගන ගියා. ඒක මේ ලෝකේ මහ පොළවත් ඇතුළු සියලුම ධර්ම වලට ඇති වෙන ස්වභාවයක්. ඒක විද්‍යාවත් පිළිගන්නා බුදුරජාණන් වහන්සේ විද්‍යාව පහළ වෙන්න කලින් ඒක දේශනා කළා. ලෝකේ කිසිවක් එක තත්වයකින් කවදාවත් දෙමොහොතක් පවතින්නේ නැහැ. ඒ නිසා මේ පටිච්ච සමුප්පන්නත්වයේ කියන එක තේරුම් ගන්න තියෙන ආකාරය ඉතාම වැරදි. කපොළු වෙනන තරමට මේක ඇතුලේ ඇතිවීම හා නැතිවීම තියෙන ලැටම්මයි කල්පනා කරන්නේ. ඊළඟට තව කරුණක් අපි සඳහන් කරන්න ඕනේ. ඒ මොකද්ද? මහා හත්තිපදෝම සූත්‍රයේ උපාදාන ස්කන්ධ පංචකය පහළ වෙන හැටි දක්වලා තියෙනවා. කොහොමද ඒක සඳහන් වෙන්නේ? රූප උපාදාන ස්කන්ධයේ පහළ වෙන හැටි කියපුවාම අනික් කෙරුවා ඒ හා සමානයි. එහි තියෙන මෙන්න මෙහෙමයි වාක්‍යය. යතෝචකෝ ආවුසෝ අජ්ජත්තිකංච චක්කුම් අපරිබින්නම් හෝති. බාහිරාච රූපා ආපාතං ආගච්ඡanti. පඤ්චෝච සමන්නාහාරෝ හෝති. එවං පඤ්චස්ස විඥාන භාගස්ස පාතු භාවෝ හෝති. යං තථා භූතස්ස රූපං සංකූපා රූපූපාදාන කන්දේ සංගහං ගච්ඡති. මොකද මේ කිව්වේ? ආයත් මතුනි යම් පරිද්දකින් මේ ශරීරයේහි තිබෙන ආධ්‍යාත්මික ඇහැ විදුනේ නැත්තම් ඒ කියන්නේ නොපෙනී ගිහින් නැහැ. පෙනෙනවා. බාහිරාච රූපා ආපාතං ආගච්ඡන්ති. ඒ ඇහැට පෙනෙන්න බාහිර රූප කොටසකුත් අරමුණු වෙනවා. පඤ්චෝච සමන්නාහාරෝ හෝති. එතකොට ඒ රූපයි ඒ ඇහැයි දෙකේ සම්බන්ධයේ අණුව බැලීම් ක්‍රියාව සිද්ධ වෙනවා. පඤ්චස්ස විඥාන භාගස්ස පාතු භාවෝ හෝති. එතකොට ඔහු තුල අහවල් රූපයේ දැක්කා කියන හැඟීම ඇති වෙනවා විඥානේ. යම් තථා රූපස්ස රූප අතාග භූතස්ස රූපං සං රූපූපාදාන ඛණ්ඩේ සංගහං ගච්ඡති. ඒ විදියට ඒ රූපේ දකිනකොට විඥාණයට ඇතුළත් වෙනකොට ඒ විඥාණය තුල ඒ රූපය ඇතුළත් වෙනවා. මොකද ඒක සටහන්? විඥාණය තුල ඒ රූපය සටහන් වෙනවා. අපේ ප්‍රകൃතිය අයෙන් බලන හැම දෙයක්ම සතහන ඇතුළත තියෙන මනෝමය කල් හා සම්බන්ධ විඥානයේ ඡායා රූපේ වැටෙනවා. සේරම අපි කඩපාඩම් කරන දේවල් අපට පාඩම් හිතින්නේ කොහොමද? අපේ අභ්‍යන්තර මනෝමය කයින් දැනට උගන්වන මනෝවිද්‍යාව අනුව යටිහිත උඩුහිත කියන වචන දෙකක් පාවිච්චි කරනවා. අපේ බුද්ධ ධර්මයේ අනුව යටිහිතකුයි උඩුහිතකුයි කියලා දෙකක් නැහැ.
අපේ එකම විඥානයේ දෙවිදිහකට ක්‍රියාත්මක වන බව හැබෑව. පළමු කොටම අපේ ඉන්ද්‍රියයන්ගෙන් අරමුණු ගන්නකොට ඒ අරමුණු ගින් කෙලීම වදින්නේ මනෝමය කය හා සම්බන්ධ විඥානිය තුල. එහි ඒ ඡායා රූප එහෙම පිටින්ම සින්තූර වශයෙන්ම ඇදෙනවා. ඒ මොකද ඕනෑම කෙනෙකුට යම් කිසි දෙයක් දැක්කහම ඒක හිතේ වැටුනොත් ඒ දේ අහපියාගෙන බලන්න පුළුවන්. ඒ කියන්නේ යටි හිතේ ඒ ඡායා රූපේ තියෙනවා. අපි පාලං කරන හැම කටපාඩමක්ම සඳහන් වෙන්නේ කොහෙද? මනෝමය කය තුල. ඒ සියලුම දේ එයි තැන්පත්ව තියෙනවා. අපි මතක් කරනවා කියන්නේ අර යටි හිතයි කියලා අද කතා කරන මනෝමය කයට සම්බන්ධ අභ්‍යන්තර මනස තුල තියෙන දේ අපේ විඥාණයට ඇදලා ගන්නවා. විඥාණයට ඇදලා ගන්නවා. ඒ කියන්නේ විඥාණය කියන්නේ දැන් අපේ ක්‍රියාත්මක වන හිත. ඉන්ද්‍රියන් හා සම්බන්ධ නොවන තව අවස්ථාවක් තියෙනවා අපේ හිතේ. ඒකට කියන්නේ මනස. චතුර්ථ ධ්‍යාන සමාපත්තියට සමවැදුණු යෝගියා මනස උඩින් ඉන්නේ. ඒ යෝගියා ඉන්න තැනක වෙන 118ක් පිපුරුවත් ඇහෙන්නේ නැහැ. කිසිම ඉන්ද්‍රිය ගෝචරත්වයක් නැහැ. ඉන්ද්‍රිය ගෝචර නොවු තත්වය මනෝ. පිරිසිදුම චිත්තය චිත්තේ. එතකොට බාහිර ධර්මයන්ගෙන් පිරිසිදු මේ සම්මිශ්‍රණය නොවු පිරිසිදු හිතයි චිත්ත කියන්නේ. පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර කියන ධර්ම පහෙන් වැහුණට පස්සේ පිරිසිදු හිත මනෝ කියනවා. හැබැයි ඒ මනෝ ඉන්ද්‍රිය හා සම්බන්ධ නැහැ. ඊළඟට කාමච්ඡන්ද ව්‍යාපාද තීන විඳ උද්ධච්ච කුප්පච්ච විචිකිච්ඡා කියන පංච නීවරණයන්ගෙන් මනස වැහුණට පස්සේ ඒකට තවත් කවරයක් වැටුණා. මනසට ඒකේ තියෙන ඉන්ද්‍රිය ගෝචර ධර්මයන්ගෙන් මිශ්‍ර වෙලා එනකොට විඥානි. දැන් අපි ළඟ තියෙන්නේ චිත්තයත් නෙමේ මනසත් නෙමේ විඥානි. එනිසා අර මං කලින් සඳහන් කළේ අපේ සියලුම ඉන්ද්‍රිය ගෝචර ධර්ම සටහන් වන්නේ නවීන මනෝවිද්‍යාවේ යටි හිත කියලා කතා කරන මනෝ තත්වය උද. ඒක යටි හිත. අපි ඒකට යටි හිත කියන්නේ අපි කියන්නේ මනස කියලා. ඒ මනසේ සටහන් වෙච්ච සියලුම ධර්ම තැන්පත් වෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේට ඕන කළේ ඔන්න ඔය මනසේ තැන්පත් වෙන උපාදානක් හඳ නැති කරන්න. ඒ උපාදානක් හඳ තමයි අපි සංසාරයට ගෙනියන්නේ. එහෙනම් සත්වයා මරණයෙන් පසු මෙලව මරණයෙන් පසු මනෝමය කය හා ඒ කය හා සම්බන්ධ වේදනා සංඥා සංඛාර සහ විඥානයක් කෙලීම අන්තරාභය තුල කාලයක් පැවතිලා යදාසන්න කර්මයට අනුව ඒ කර්ම ශක්තිය නේරුවට පස්සේ කර්මාල රූපව ඇඳුන් දෙන මෞකුසක් කරා ඉබේම ඇඳුන් දෙනවා. ඒක කර්ම ශක්තියේ මේ ස්වභාව තත්ත්වය. කර්ම ශක්තිය ආකර්ෂණය. ආකර්ෂණය. ඒක කවුවත් තල්ලු කරනවා නෙමෙයි. දෙවියන් වහන්සේ කෙනෙක් තල්ලු කරනවවත් මහ බබෙක් තල්ලු කරනවවත් නොවේ. ඒ කර්ම ශක්තිය ඒ ඔහුගේ විපාක ශක්තියට ගැළපෙන තත්ත්වයක් කරා ඇඳුම් දෙනවා. ඇඳුම් දීලා ප්‍රතිසන්දිය ලබනවා.
ඕකයි සංසාරික සම්බන්ධය. එසේ නොවේ නම් පින්වත්නි, ජාතක දේශනා දේශනා කළාට පස්සේ උන්වහන්සේ කියනවා, සිරිවර්ධන සීතානෝ නම් සුද්ධෝදන රජුරෝය, ආවල් දේවිය නම් මහා මායා දේවියය, ආවල් පුත්‍රයා නම් එදා රාහුල කුමාරයෝය, ඔහුට රතුරු කංගල පුද්ගලයා නම් දෙව්දත්තරුන් වහන්සේය, පඬිතව සිටියේ නම් මමයයි වදාළසේක. ඉතින් මේක මහා බුදුම කතාවක් නේ. ඒ කියන්නේ අර මරණයේදී හිත නිරුද්ධ වෙනවයි කියන ප්‍රශ්නය ගත්තොත් මේ ජාතක දේශනාව එයි වදාලා තියෙන එක හන්දි කරන්න බෑ. භවයෙන් භවයට වෙනස් සිත් ඇති වෙනවා. පාරමිතා ධර්ම ගෙනිච්චේ අවුරු කොහටද ගෙනිච්චේ? මොනවද සම්බන්ධ වෙලා තියෙන්නේ? පාරමිතා ධර්ම එකිනෙකට සම්බන්ධව උද්දේහා කරා දිගටම පවතගෙන ගියේ කුමක් නිසාද? කාගේ සම්බන්ධයෙන්ද? මේ කිසිවක් ඔප්පු කරන්න බැරුව යනවා. හිත මරණයේදී නිරුද්ධයි කිව්වට. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේ ආත්මවාදයට විරුද්ධ වුණේ බෝධෙනක් හිතාගෙන ඉන්නවා මෙරිලා මෙලොවින් පරලොවට යන ධර්ම පරම්පරාවක් තිබෙනවා කිව්වොත් ඒ ධර්ම පරම්පරාව පටිච්ච සමුප්පන්න ධර්ම පරම්පරාවක් වුවත් ඒක ආත්මවාදයක් කියලා. එහෙම ආත්මවාදයක් බුදුරජාණන් වහන්සේ වදාළේ නැහැ. බුදුරජාණන් වහන්සේ වදාලා ආත්මවාදී අනාත්මවාදී කුමක්ද? මෙලව පරලොව සම්බන්ධ වන ධර්ම පරම්පරා කොටසක් උන්වහන්සේ ප්‍රතික්ෂේප කළේ නැහැ. ඔබලා කියන වර්ග ධාතියේ ආත්ම කියන නමින් ඔබලා හඳුන්වන පරිදි සදාකාලික තත්වයක් ඇති කිසිම ධර්මයක් අප සමග යන්නේවත් අප සමග පවතින්නේවත් නැහැ. සංකුම්භිකේ අත්තාව අනත්තාව ආත්මද නැද්ද? අනත්තාවන්දී සෝත ධානං දිවහා ආයු රූපං සද්දෝ ගන්ධෝ රසෝ පොට්ටබ්බ මේක කොත් ආත්මෙමි. මේවා ඇති වෙමින් නැති වෙමින් යන ධර්ම පරම්පරාව ටික කලක් පරිවර්තනය වෙමින් තිබිලා. ඒ නිසා ලෝකයේ තුන සදාකාලික තත්වයක් ඇති කිසිම ධර්මයක් නැහැ. එවන්දු ආත්මයක් නැහැ. දෙක ඊළඟට ඔවුන් ආත්ම ලක්ෂණය වශයෙන් කිව්වේ මොකද්ද? අපරිවර්තනීයත්වය. වෙනස් වෙන්නේ නැහැ මොහොතකින් මොහොතකට. බුදුරජාණන් වහන්සේ පෙන්නුම් කළා කොයි විදිහකවත් ඒක වෙන්න බැරි වැඩක්. ඔබ මෙහාට එනකොට තිබුණි මෙහෙ එන්න කැමැත්ත. ඒයි අදහස හිතේ තිබුණා. දැන් මා එක කතා කරන අදහස. පොඩිගේ යන අදහස. මේ සියලුම අදහස් ඔබගේ ඇති වෙනවා නැති වෙනවා පරිවර්තනය වෙනවා. මොන අදහසක්ද ඔබ තුළ ස්ථිරව පවතින අදහස? කොයි අදහස? ඒ අදහස් ඔක්කොම මොහොතින් මොහොත වෙනස් වෙනවා. ඒ නිසා පරිවර්තනයේ නොවන ආත්මයක් මේ ලෝකයේ තුල නැහැ. දෙකයි. තුන්වැනි එක. තමා තුල ආත්ම වශිතාවක් තව. තමා තුල නෙවෙයි ආත්ම වශිතාව. මොකද්ද ඒක අදහස්? ඒ ධර්ම මගේ වසඟයෙහි පවත්වා ගත හැකි. ඒ අප ළඟ තියෙන ධර්ම. ඕක අරගෙන තමයි සත්‍යක වාදීතාවු. ඒ ආත්මය මගේ වසඟේ ඉපවත්ත ගන්න පුළුවන්. සත්‍යක කිව්වා. එතෙන්දි බුදුරජාණන් වහන්සේ ආවා. මේ රට කාගේද? ලිච්ඡ වීගේ. මේ රට ඒ ඉන්න ඕන මිනිහෙක් රටෙන් පිට කරන්න හෝ මරන්න හෝ හිරගේ දාන්න හෝ මොකක් හෝ කරන්න පුළුවන්ද ලිච්ඡ වීන්ද? සත්‍යකින් අහනවා. ඔව් පුළුවන්. ඇයි? සත්‍ය මේ ලිච්ඡවීගේ ඔබට පුළුවන් ද නාකි නොවි ඉන්න? ඔබට පුළුවන් ද ලෙඩ නැදි ඉන්න? ඇයි ඔබේ ආත්මය ඔබ කියන විදියට ක්‍රියා කරනවා නම්? ඈ
ඔබට පුළුවන්ද මම මේ විදිහේ ලස්සන වෙන්න ඕන කියලා ලස්සන වෙන්න? මොකද්ද ඔබට කරන්න පුළුවන්? හච්චකට උත්තර නැතුව. උත්තරයි ප්‍රශ්නේ ආවේ හච්චකට. ආත්ම වශිදා. මාදුල තියෙන මේ ආත්මීය ධර්ම මට ඕන පරිදි ආණ්ඩු වෙන්චල් කරන්න පුළුවන්. ඉතින් පුළුවන් නම් ඔබ නාකිනෝ ඉඳපන්. ඔබ මැරෙන්න නැතුව ඉඳපන්. ඔබ දත් වැටෙන්නේ රැලි ගහෙන්න නැතුව ඉඳපන්. ඔබ තරුණවම ඉඳපන් සෑමදාම. පුළුවන්ද ඔබට? බෑ. ඒක තමයි මිනිව මම කිව්වේ. ලෝකයේ කිසිම ධර්මයක් අපසතුව නැහැ. අපට ආණ්ඩු වෙන්චල් කරන්න පුළුවන්. එතකොට සෑම ආත්මවාදියෙක් තුනම තිබුණා ඔය පිළිගැනීම් තුන. කොහක්ද? පදාකාලිකත්වය, අපරිවර්තනීයත්වය, ආත්ම වශිතාව. ඒ තුනම තථාගතයන් වහන්සේ ප්‍රතික්ෂේප කළා. ඒ අනුව බුද්ධ ධර්මයේ පිහිටලා තියෙන ස්ථිරෝ. දැන් මම මේ පෙන්වුවේ මෙලව හා පරලොව අතර සම්බන්ධයේ ගෙලියන්නේ රූප උපාදානස්කන්ධ, වේදනා උපාදානස්කන්ධ, සංඥා උපාදානස්කන්ධ, සංඛාර උපාදානස්කන්ධ කියන උපාදානස්කන්ධ පහෙන්. ඒ සියල්ලම පටිච්ච සමුප්පන්නෝ වෙනස් වෙමින් යන ධර්ම පරම්පරාවක්. ඒ නිසා මේ අතම් පොත්වල අටුවාවල තෝරලා තියෙනවා උපාදානය කියන්නේ තණ්හාව හුල් කොටගෙන හිතෙන් අල්ලා ගැනීම කියලා. ඒක වැරදි. අල්ලා ගන්නා ධර්මයට උපාදානය කියන්නේ. ඒ තියෙන තැන් මම දැන් පාලි පාඨ වලින් පෙන්නුවා. එනිසා මේ වැරදි අදහස අතාරින හැටියට අපේ මහතෙරුන් වහන්සේලාටත් මම කරුණාවෙන් මතක් කරනවා. මා මේ ප්‍රකාශ කළ ධර්මයේ ගැන පොත්පත් බලලා මගේ අදහස ඔබ වහන්සේලා බොහෝ දුරට සලකා බලන හැටියට කරුණාවෙන් මම ඉල්ලා සිටිනවා. සසර හා සම්බන්ධ වන පුද්ගලයාගේ ධර්ම කොටහට පිළිබඳව මා මේ ප්‍රකාශ කළ ධර්ම දේශනාව ඔබ හැම දෙනාම අසාගෙන හිටියා. පුද්ගලයෙක් සසර මෙලොවින් පරලොව කරා යන්නේ කෙසේද කියන මේ ප්‍රශ්නයට මා ඉතාම පැහැදිලි ලෙස පිළිතුරක් දුන්නා. අපි පරලොව කරා ගමන් කරන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන යන උපාදාන ස්කන්ධ පහ අනුව. එයින් රූප කියන්නේ මේ ඇඟ නෙවෙයි, අපේ මේ ඇඟ ඇතුලේ තියෙන මනෝමය රූපයයි. ඒක තථාගතයන් වහන්සේ පවා යම් යම් ලෝකවලට ගමන් කිරීමට පාවිච්චි කළ ශරීරයක්. ඒක පොත්‍රපාද සූත්‍රයේ බුදුරජාණන් වහන්සේම වදාරලා තියෙනවා. මනෝමයෝ අත්තපටිලාභෝ. කතරණ කළා ඒ සූත්‍රය පෙරලා බලන්න. පොත්‍රපාද සූත්‍රය දීගණිකායි. එතනයි මට ප්‍රකාශ කරන්න තියෙන්නේ මේ ධර්මයට අහුන්කම් දීගෙන ඔබ සිටිය ඔබ හැම දෙනාටම ධර්මාවාදයකට ඇහුම්කන් දීමේ පිනක් ලැබුණා. බණ දේශනා කළ පිනක් මට ලැබුණා. අප දෙපක්ෂයේම ලබාගත්තේ පින අපි දෙපක්ෂයේම හුවමාරු කරගනිමින් අපි හැම දිනාටම මෙතම් පටන් නිවන් දක්නා ඥාතිතෙක් අපේ මේ සංසාරික තෘෂ්ණාව නැති කර ගැනීම පිණිස මේ කුසල ස්කන්ධේ හේතු වේවා. කවදා හෝ දවසක සියලු කෙලෙසුන් නසා ලබන අති උතුම් අමා මහ නිවන් සුව මටත් ඔබ හැම දෙනාටම අත්පත් වේවා කියන ප්‍රාර්ථනය බුදුපත් කරගන්නවා.